Hi යාළුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ 888STARZ ගන්න ඔයාලට win එක ගන්න සුපිරි game trick එකක් ගැන. අපි අද සෙල්ලම් කරන්නේ wildwestgold කියන game එක. ඔයගොල්ලෝ 888STARZ එකෙන් සෙල්ලම් කරනවා නම් මගේ promo code එක පල්ලෙහා තියෙනවා. ඒකෙන් join වෙලා ඉන්න. එතකොට ඔයගොල්ලෝ දාන deposit එක double කරගන්න පුළුවන්. 1x bet එකට වඩා 888STARZ එක එච්චර famous නැති නිසා ඒගොල්ලෝ win දෙනවා වැඩි. හරි යාළුවනේ අපි කෙලින්ම game එක play කරන විදිය කතා කරමු. මගේ දැන් මේ account එක 4700ක් තියෙනවා. මෙතන bonus වල 888STARZ එකේ නම් තියෙනවා wildwestgold කියලා 1x bet එකේ ඒක තියෙනවා. ඒක play දුන්නාට පස්සේ අපි උතනක මිනිමම් එකටම දාගන්නවා. අතන 200 තියෙන්නේ. ඒක 100ට දාගන්න ඕන. 100ට දාගන්න ඕන. ඊට පස්සේ උතන 2x එක 3x වලට දානවා. අපි හැමදාම වගේ මේ චික් පළවෙනි එකෙන්ම win එක ගන්න ඕන. හරි යාළුවනේ අපි place a bet දීලා touch කරමු. ඒක win කරපු නිසා මම කරන්නේ ඒක මම win එක ගන්නවා. win එක 300යි අංගොල්ලෝ පේනවා. අපි ඒක win කරමු නිසා 100ටම ගන්න play කරන්නේ. place a bet දීලා අපි බලමු. ඒකත් තියෙන. අපි ඒකත් win එක ගන්නවා. ඒකත් win කරගන්න පේනවා. ආවින් කරපු නිසා අපි 100ටම දෙනවා. ඒක loss වෙන නිසා අපි 100 double කරනවා. අපි දැන් බලමු ඒකටම දෙන්න ඕනේ slot එකට. ඒ slot එකට දුන්න එක loss. අපි ඒක ආයෙ double කරන්න ඕන. ඒක win. අපි win එක ගමු. අපේ win එක 1200ක් තියෙනවා. අතන loss ගියපු 700 ඊට පස්සේ 500ක් තියෙනවා. ආයෙ අපි මේක minimum 100ට දාගන්න ඕන. මම තව ඒ slot එකටම කරනවා. ඒක loss වෙන නිසා අපි ආයක double කරනවා. 200ට දාලා ගහනවා. ඒ slot එකටම touch කරන්නේ. ඒකත් loss. ආය අපි ඒක double කරලා 100ට ගහනවා. ආය බලමු. ඒකත් loss. ආය අපි double කරනවා. 800ට ගහන්න ඕනේ. බලමු. ඒකත් loss. 1600ට ගහන්න ඕනේ දැන්. ඒක win. ඔයගොල්ලන්ට පේනවා දැන් 4800ක් win එක ආවා. අපි ඒක 100ට දාගන්න ඕන. අපි ටිකක් play කරලා බලමු. There's no mercy in this world, just hunger thirsty persons in different versions, each new update that shit worsens. Why? Pull back the curtain and you'll see the different vermin. We all have different burdens that all seem to cause. ඒක ආර්සියක් loss වුණා. අපි ඒක නිසා ඒකට 100ට දාගන්නවා. ඒකත් loss. අනිත් යාළුවෝ නේද සයිසින් ගන්නවා. ඒකත් loss. ඉතින් සයිසින් loss නිසා 3200න් ගන්න ඕනේ. අපි බලමු. ඒකත් loss. 3600 loss නිසා 4600න් ගන්න 3200 loss නිසා. ඒක win. අපි win එක ගමු. ඔයගොල්ලන්ට පේන ඇති 19200ක් තියෙනවා. ඇති මම ඇති play කරා. හරි ඔයගොල්ලන්ට මතක ඇති මගේ පටන් ගන්නේ තිබ්බේ 34700යි. දැන් මගේ win එක 44000ක් තියෙනවා. 10කට කිට්ටු වෙන්න තියෙනවා මට අදට ඇති. ඔයගොල්ලන්ට මම කියන 1x bet එක වල 888STARZ එක play කරන එක වාසි. පල්ලෙහා මගේ link එක ඇති. link එක යනවා නම් direct link එකෙන් ඔයගොල්ලෝ යන්න. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් promo code එක use කරන්න. promo code එක මම display එකේ දාන්නම්. හරි යාළුවනේ මේ වගේ තවත් videos බලන්න මගේ channel එක subscribe කරලා තියන්න. අපි තවත් video එකකින් හම්බෙමු.